ඒ වගේම ඩිජිටල් කරණය, විශේෂයෙන් ආර්ථික වර්ධනය, සමාජ ජීවිතය උසස් කිරීමටත්, රාජ්‍ය පාලනය සේවා සැපයීම විනිවිදභාවයෙන් කාර්යක්ෂම ඉටු කිරීමටත් ඩිජිටල් කරණය අපි ගෙනැල්ලා තියෙනවා. මේක රාජ්‍ය සේවය පුරා ව්‍යාප්ත කරන්න අවශ්‍ය අයවැයෙන් ප්‍රතිපාදන වෙන් කරලා තියෙනවා 20 26. විපක්ෂයේ බොහෝ අය මෙවර විවේචනය ගේන්නේ, මෙවර අයවැය සඳහා විවේචනය ගේන්නේ පදනමක් ඇතිව නෙවෙයි. කිසිදු පදනම් සහිත කාරණාවක් ඉදිරිපත් කරමින් නෙවෙයි. බොහෝ අය කිසිදු සාධනීය විවේචනයක් බොහෝ අය ගෙනාවේ නෑ. මේක ද්වේෂ සහගතව කරන විවේචනයක් විතරයි. මොකද අපි ආර්ථික දර්ශක පදනම් කරගෙන තමා අයවැය කතාව ඉදිරිපත් කරනකොටත්, අයවැය ලේඛන ඉදිරිපත් කරනකොටත් අදහස් ප්‍රකාශ කරලා තියෙන්නේ. 24 මුල් මාස 9ට සාපේක්ෂව 25 මුල් මාස 9 සංසන්දනය කරනකොට අපනයන ආදායම රුපියල් බිලියන 8.5 ඉඳලා 9.1 දක්වා වැඩි වෙලා තියෙනවා. මේ වගේ ආර්ථික දර්ශක නැත්තම් අපනයන ආදායම වර්ධනය වීම පිළිබඳ සංඛ්‍යා ලේඛන නිවැරදි දත්ත මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරමින් තමා ගරු ජනාධිපතිතුමා එදා අයවැය කතාවේ මේ ආර්ථික වර්ධනය තහවුරු කළේ. එහෙම නැත්තම් ආර්ථිකය වඩා උසස් තැනකට ඔසවා තැබීම පිළිබඳව ප්‍රකාශ කළේ. සේවක ප්‍රවේශන ඩොලර් බිලියන 4.8 ඉඳලා 5.8 දක්වා වර්ධනය වෙලා තියෙනවා. ඒ වගේම සංචාරක ඉපයීම් ඩොලර් බිලියන 2.3 සිට 2.5 දක්වා වර්ධනය වෙලා තියෙනවා. ආදායම් ප්‍රදාන ට්‍රිලියන 2.9 ඉඳලා ට්‍රිලියන 3.8 දක්වා වර්ධනය වෙලා තියෙනවා. මේ විදියට ආර්ථික දත්ත අරගෙන තමා මේ ආර්ථික ස්ථාවරත්වය පිළිබඳව අපි කතා කළේ. විශේෂයෙන් විපක්ෂය ඔවුන්ට කියන්න දෙයක් නැති වුණාම යම් යම් ප්‍රකාශ මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා පිටතත් ප්‍රකාශ කරනවා. ඔබ දන්නවා විපක්ෂ නායකතුමා පහුගිය දවසක මේ අයවැය විවාදයට එක් වෙමින් කීවා මේ භාණ්ඩාගාරය පුරවනවා කියන එක පොඩි ළමයෙකුටත් කරන්න පුළුවන් කියලා. මොකද අපි කිව්වා මේ අයවැය ලේඛන ඉදිරිපත් කරමින් කීවා රුපියල් ට්‍රිලියනයක් භාණ්ඩාගාරය අපි පුරවලා තියෙනවා කියලා. භාණ්ඩාගාරය පුරවන එක පොඩි ළමයෙකුටත් කරන්න පුළුවන්, මොන්ටිසෝරි දරුවෙකුටත් කරන්න පුළුවන් කියලා විපක්ෂ නායකතුමා කීවා. අපි ඔහුට කියන්න කැමති එතුමා පහුගිය කාලේ යහපාලන ආණ්ඩුව කාලේ අමාත්‍යාංශ තුනක් ඇමතිකම් දැරුවා. සමෘද්ධි අමාත්‍යාංශය, නිවාස අමාත්‍යාංශය, සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය. මේක අර මුදල් තුනක් තිබ්බා. අර මුදල් තුනම කාබාසිනියා කරා. ඔබ දන්නවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. එහෙම තමන්ට අමාත්‍යාංශයක්වත් කරගන්න බැරුව ඉඳිමින් අර මහා භාණ්ඩාගාරය පුරවන්න පුළුවන් කියන පොඩි ළමයෙකුටත් ඔව් එතකොට අපිට කියන්න තියෙන්නේ පොඩි ළමයාටත් වඩා පහළ තැනක ඉඳලා තමයි විපක්ෂ නායකතුමා අමාත්‍යාංශ පාලනය කරලා තියෙන්නේ. එහෙම නැත්නම් ඒ අමාත්‍යාංශ වල අර මුදල් වර්ධනය කරන්න තිබුණා. එහෙම කරලා නෑ. මේ රට දන්නවා. ඒ අමාත්‍යාංශ වල වැඩ කරන ඇමතිවරු දන්නවා. මේ අමාත්‍යාංශ වලට අත් කරලා දීලා තියෙන ඉරණම. ඒ හින්දා අපි මේ පිළිබඳව සාකච්ඡා කරනකොට අපිට සාධනීය විවේචන අවශ්‍යයි. එහෙම නැතුව ද්වේෂ සහගත විවේචන හරහා මේක මේ අයවැය විවේචනය කිරීමෙන් ප්‍රයෝජනයක් වෙන්නේ නෑ. විශේෂයෙන් ඔබ දන්නවා මේ වෙනකොට මට පෙර කතා කරපු අපේ ගරු නියෝජ්‍ය ඇමතිතුමා කිව්වා වගේ අපේ සහෝදර ජනතාවට අතුකරේ ජනතාවට රුපියල් 200ක් දෙනකොට ඒකට එරෙහිවත් කටයුතු කරන විපක්ෂයක් අද නිර්මාණය වෙලා තියෙනවා. සමහර අය ඒ පිළිබඳ පැමිණිලි කරන්න සූදානමින් ඉන්නවා. එහෙම තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා. අපි ඒ මොන අභියෝග ආවත් ඒ වතුකම්කරු සහෝදර ජනතාවට අපි ලබා දෙන රුපියල් 1750 නැත්තම් රජය මැදිහත් වෙලා දෙන රුපියල් 250 අපි රුපියල් 200 අනිවාර්යයෙන්ම ලබා දෙන්න කටයුතු කරනවා. ඒක ඉදිරියටත් අපි කරනවා. ඒ විතරක් නෙවෙයි, රාජ්‍ය සේවකයන්ට කැබ් රථ ලබා දීම පිළිබඳව ප්‍රකාශයක් දිගින් දිගටම සිද්ධ කරා. මිලියන 12,500ක් දීලා රාජ්‍ය සේවකයන්ට කැබ් රථ ලබා දීමටත් එරෙහිව මේ විපක්ෂ සමහර කණ්ඩායම් අදහස් ප්‍රකාශ කරා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ගරු ජනාධිපතිතුමා පැහැදිලිව ප්‍රකාශ කරා මේ කැබ් රථ රාජ්‍ය සේවය කාර්යක්ෂම කිරීම සඳහා රාජ්‍ය සේවය සඳහා 1750ක් කැබ් රථ ලබා දෙනවයි කියලා. ඒ සඳහා මුදල් වෙන් කරලා තියෙනවා කියලා. හැබැයි මන්ත්‍රීවරුන්ට කැබ් රථයක් ලබා දෙනවයි කියන එක අලුත් කාරණයක් නෙවෙයි. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පොහොසත් රටක් ලස්සන ජීවිතයක් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ 194 වැනි පිටුවේ අපි ලියලා තියෙනවා මන්ත්‍රීවරුන්ගේ දුර කාලයට සීමා වන පරිදි කැබ් රථයක් නැත්තම් වාහනයක් ලබා දෙනවයි කියලා. ඒ දුර කාලයට සීමා. දැන් ඇවිල්ලා කියනවා ඒකට ඉන්ධනත් දෙන්න යනවලු. ඉන්ධන දෙන්න දෙයක් නෑ, හැම මන්ත්‍රීවරයෙකුටම ඉන්ධන දීමනාවක් දෙනවා. අපේ ඇමතිවරු ඉන්ධන දීමනාව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ඉන්ධන දීමනාව ගන්න නෑ. මේ පාර්ලිමේන්තුව විපක්ෂ මන්ත්‍රීවරුන්ටත් ඇතුව ඉන්ධන දීමනාවක් දෙනවා. ඒ හින්දා කැබ් රථ දුන්නයි කියලා ආයේ ඉන්ධන සඳහා වැය කරන්න කටයුතු කරන්නේ නෑ. ඒ විතරක් නෙවෙයි, ඒ කාලේ ඇමතිවරයා. ඒ අමාත්‍යාංශ ඉන්ධන දීමනාවත් ගත්තා, පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ඉන්ධන දීමනාවත් ගත්තා, දිස්ත්‍රික් සංවර්ධන කමිටු සභාපති හැටියට ලබා දෙන ඉන්ධන දීමනාවත් තුනක් ගත්ත සමහර අය මේ රට බංකොලොත් කරන්න දායක වෙච්ච සමහර අය විපක්ෂ ඉඳලා දැන් කිඹුල් කඳුළු හෙළනවා. එහෙම තත්ත්වයක් අද නිර්මාණය කරලා තියෙනවා. හැබැයි අපි මේ හැම දෙයක්ම දේශපාලන සංස්කෘතිය වෙනස් කරනවා කියන අර ඒ ස්ථාන ඉඳලා අපි කටයුතු කරලා තියෙනවා. අපේ ඇමතිවරු, නියෝජ්‍ය ඇමතිවරු මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට දෙන ඉන්ධන දීමනාව ගන්නෙ නෑ. ඔවුන් අමාත්‍යාංශවල ඉන්ධන දීමනාව පමණක් ගන්නවා. එක ඉන්ධන දීමනාවකට සීමා කරලා තියෙනවා. දේශපාලන සංස්කෘතිය වෙනස් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, රාජ්‍ය සේවයේ වඩා කාර්යක්ෂම කිරීමට පියවර රාශියක් මෙවර අයවැයෙන් අරන් තියෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඔබ දන්නා මේ වෙනකොට ආයතන 10ක් බංකොලොත් වෙලා නැත්තම් අර්ථ සාධක අරමුදල ETF EPF සේවක භාරකාර අරමුදල අර්ථ සාධක අරමුදල ගෙවා ගන්න බැරි ආයතන 10ක් තිබුණා. මේකේ විශාල මුදලක් ඒ සේවකයන්ට අහිමි වෙලා තිබුණා. ඒ වෙනුවෙන් මේ අයවැයෙන් සුවිශාල සහනයක් සලසලා තිනවා. ඒ වෙනුවෙන් මුදල් වෙන් කරලා තියෙනවා. මොකද අඩුම වශයෙන් ඒ සේවකයන්ට අර්ථ සාධක අරමුදල සේවක භාරකාර අරමුදලේ දායකත්වය ලබා දීම අවශ්‍යයි. ඒ වෙනුවෙන් රජය මැදිහත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ආපදා ණය සඳහා නැත්තම් දේපළ ණය සඳහා 104ක පොලි අනුපාතය රජයෙන් දෙන්න කටයුතු කරලා තියෙනවා. ඒක 30,000 ඉඳලා 50 යනකොට 2% අමතර සහනයක් ලබා දෙන්නත් කටයුතු කරලා තියෙනවා. ඒ සඳහා මිලියන 500ක් වෙන් කරලා තියෙනවා. ඒක මදි කියලා. අහනවා විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් 13,50,000කට එහෙම දෙන්නේ කොහොමද කියලා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ 13,50,000 මේ වෙලාවේ බඳවා ගත්තා නෙවෙයි, දීර්ඝ කාලයක් මේකේ විශාල ප්‍රමාණයක් ණය අරන් තියෙනවා. මේකේ යම් ප්‍රමාණයකට තමයි ණය දෙන්න තියෙන්නේ. ණය දෙන්න මිලියන 500 මදි නම් අපි ණය දෙන්න නෙවෙයි මිලියන මේ මුදල වෙන් කරලා තියෙන්නේ පොලි සහනය සඳහා පමණයි. 104 හෝ 102 පොලි සහනය සඳහා. ඒ මිලියන 500 මදි නම් ඒකට තවත් මිලියන 500ක් හරි 1000ක් හරි වෙන් කරලා දෙන්න අපිට බාධාවක් නෑ. අයවැයෙන් පස්සෙත් යම් මුදල් වෙන් කර ගැනීමකට ඉඩකඩ තියෙනවා. ඒ පිළිබඳව කිසිදු බාධාවක් නෑ. ඒ හින්දා මේ කරන කිසිදු විවේචනයක් සාධනීය විවේචනයක් නෙවෙයි. ඒ වගේම රාජ්‍ය සේවයේ මං හිතන්නේ 13,50,000 මේ සඳහා ඉල්ලුම් කරන්නේ නෑ. මේකෙන් 60ක් 70ක් සමහර වෙලාවට ණය අරන් තියෙනවා විවිධ ණය වර්ග. ඒ හින්දා මේ සඳහා මූලික සුදුසුකම් සපුරා ලන පිරිස් වලට ඒ සහනයත් ලබා දීලා තියෙනවා. ඊට අමතරව උත්සව අස්තිකාරම් මුදල වැඩි කරලා තියෙන රුපියල් 10,000 ඉඳලා රුපියල් 15,000 දක්වා. ඒ විතරක් නෙවෙයි, රජයේ ගොඩනැගිලි අතිවිශාල ප්‍රමාණයක් ඉදි කරලා දාලා තියෙනවා. ඒ ආයතන වලටත් දරා ගන්න බැරුව. ගොඩනැගිලි 2000කට අධික ප්‍රමාණයක් මේ වර අයවැයෙන් අපි ඒ ගොඩනැගිලි ඵලදායී කාර්යයන් සඳහා යොදා ගැනීම සඳහා යෝජනාවලියකුත් අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ හින්දා රාජ්‍ය සේවය වඩා ශක්තිමත් කිරීමේ දිශාවටත් කාර්යක්ෂම කිරීමේ දිශාවටත් අපි මේ අයවැය යෝජනාවේ යෝජනා රාශියක් ඇතුළත් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, වැටුප් වැඩි කිරීම සඳහා රුපියල් කෝටි 11,000ක් විශේෂයෙන් මේ බිලියන 110ක් නැත්තම් කෝටි 11,000ක් වෙන් කරා. ගිය අවුරුද්දෙත් වැටුප් වැඩිවීමට විතරක් කෝටි 11,000ක් වෙන් කරා. මේ අවුරුද්දෙත් කෝටි 11,000ක් ඒ වැටුප් වැඩි කිරීම වෙනුවෙන් කරනවා. ලබන අවුරුද්දෙත් කෝටි 11,000ක් ඒ වෙනුවෙන් වැය කරන්න සූදානම් කරලා තියෙනවා. ඒ හින්දා රාජ්‍ය සේවයේ අභිප්‍රේරණයක් සහිතව හැම නිලධාරියෙකුටම වැඩ කරන්න පුළුවන් වටපිටාවක් අපි හදලා තියෙනවා. දේශපාලනීකරණයෙන් රාජ්‍ය සේවය නිදහස් කරගත්තා විතරක් නෙවෙයි. එහෙම නිදහස් කරගත්තා විතරක් නෙවෙයි, ඔවුන්ට අභිප්‍රේරණයක් සහිතව වැඩ කරන වටපිටාවක් අපි හදලා දීලා තියෙනවා. ඒ හින්දා රාජ්‍ය සේවයේ බර අඩු කරලා කාර්යක්ෂම කරන්නත්, අදූෂිත රාජ්‍ය සේවයක් නිර්මාණය කරන්නත් අපි මේ වෙනකොට කටයුතු කරලා තියෙනවා. අපි මේ වෙලාවේ රාජ්‍ය සේවකයන්ට ස්තුතිවන්ත වෙනවා. ඔවුන් කැපවීමෙන් මැදිහත් වීමෙන් සක්‍රියව මේ වෙනකොට රාජකාරි කරමින් ඉන්නවා. ඒ සඳහා අවශ්‍ය වටපිටාව තමයි අපි මේ අයවැයෙන් දාලා තියෙන්නේ. ඒ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ රාජ්‍ය සේවාව වඩා ශක්තිමත් කිරීම මේ අයවැයේ තියෙන විශේෂ කාරණයක් හැටියට අපිට මේ වෙලාවේ හඳුන්වලා දෙන්න හැකියාව තියෙනවා. මේ ආකාරයට බලපුවාම ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපිට මේ අයවැය ලේඛනය පුරාම සාධනීය යෝජනා රාශියක් තිබුණත් විපක්ෂයේ මේ විවේචනය කිසිදු ආකාරයේ සාධනීය විවේචනයක් හැටියට අපිට සලකන්න හැකියාවක් නෑ. ඒ විතරක් නෙවෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අවසාන වශයෙන් එක කාරණයක් මතු කරන්න අවශ්‍යයි. මීට පෙර ආතුව විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් මතු කරා මේ පොලිස් චක්‍ර ලේඛනයක් නිකුත් කරා අය මේ මාධ්‍යවලට තොරතුරු දෙන්න එපා කියලා. මාධ්‍යවලට තොරතුරු දෙන යම් යම් සීමාවන් තියෙනවා. අපි මේ චක්‍ර ලේඛනය හරහා ප්‍රකාශ කරේ විමර්ශනයට බාධා වෙන ආකාරයෙන්.. විමර්ශනයට බාධා වෙන ආකාරයෙන් තොරතුරු ලබා දෙන්න එපා කියන කාරණය. ඒක අර අනුරාධපුර ප්‍රදේශයේ විදුහල්පතිවරයෙක් පාදක කරගෙන මේ චක්‍රලේඛ නිකුත් කරා කියලා ව්‍යාජ ප්‍රවෘත්තියක් සමාජගත කරන්න ඔවුන් උත්සාහ කරා. මේක ඇත්තටම සිද්ධ වුණේ වැලිගම හිටපු සභාපතිවරයා ඝාතනයට අදාළව ඒ චූදිතය අත්අඩංගුවට ගන්න වෙලාවේ සමාජ මාධ්‍යයට ආපු රූප රාමු පෙළක් පදනම් කරගෙන තමා පොලිස්පතිවරයා ඒ චක්‍රලේඛ නිකුත් කරලා තියෙන්නේ. ඒක සාමාන්‍ය චක්‍රලේඛයක්. ඊට පෙරත් චක්‍රලේඛ තුනක් නිකුත් කරලා තියෙනවා. අනාගතෙත් ඒවායේ චක්‍රලේඛ නිකුත් වෙනවා. ඒක සාමාන්‍ය පරිපාලනයට අදාළ චක්‍රලේඛයක්. ඒකේදී අපි කිසිසේත්ම මාධ්‍යයට තොරතුරු වසන් කිරීම නෙවෙයි සිද්ධ කරන්නේ. විමර්ශන වලට බාධා වෙන විදිහට කිසිදු ආකාරයේ තොරතුරු එළිය දැක්වීම තහනම් කියන එක විතරයි කිව්වේ. එහෙම නැතුව මාධ්‍යයට තොරතුරු වසන් කිරීම, තොරතුරු ලබා දීම අපි ආවරණය කරලා නෑ. ඒකට අවහිර කරලා නෑ. ඒ හින්දා ඒ ව්‍යාජ ප්‍රකාශයත් අපි ප්‍රතික්ෂේප කරනවා. ඒ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපි මෙවර අයවැය සාධනීය ලෙස රටේ සියලුම ක්ෂේත්‍ර කිසිවෙකුත් අත නොඇර සියලු දෙනාට සේවාවන් සපයන අයවැයක් බවට පත් කරලා තියෙනවා. ඒ හින්දා දැන් බොහෝ අය ආණ්ඩුව පලවා හැරීමේ පළමු වෙඩිමුරය නුගේගොඩින් පටන් ගන්නවා කියලා කිව්වා. දැන් ඊයේ කියනවා නුගේගොඩ රැළිය ආණ්ඩුවට පොරොන්දු මතක් කර දීමේ රැළියක්. දැන් පල්ලම් බැහැලා ආණ්ඩුව පලවා හැරීමේ වෙඩිමුරය පොරොන්දු මතක් කර දීමේ රැළිය බවට පත් වෙලා. ඒ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපි කියන්න අවශ්‍යයි මේ රටේ ජනතාව දන්නවා අපි කරන්නේ මොකද්ද, අපි කරගෙන යන වැඩපිළිවෙල මොකද්ද, ජනතාවගේ පැතුම මොකද්ද, ජනතාව අපිට බලය දුන්නේ කවර කාරණයක් සඳහාද කියන මේ කාරණයත් ජනතාවත් එක්ක සමීප සම්බන්ධතා පවත්වන අපේ මාලිමාවේ මන්ත්‍රීවරු සියලු දෙනාත් මේ පිළිබඳව හොඳ අවබෝධයකින් ඉන්නවා. ඒ හින්දා අපි මේ කටයුතු කරන්නේ මේ රටේ අනාගත අභිවෘද්ධිය, මේ රටේ උපදින දරුවා නූපදින දරුවා වෙනුවෙනුත් මේ රට අනාගතය සකස් කරලා දීලා තිරසර ආර්ථිකයක් සහිතව මේ රටේ දරුවන්ට යහපත් අනාගතයක් ලබා දීම වෙනුවෙන් කියන එක අවධාරණය කරමින් මා අවසන් කරනවා. බොහොමත්ම ස්තුතියි නියෝජ්‍ය කතානායකතුමනි..